ඔයාලගේ PC එකට TikTok app එක දාගන්නේ කොහොමද කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඔයාලගේ PC එකේ web browser එක open කරගෙන ඔයාලා search bar එකේ type කරන්න ඕන gameloop.com කියලා. එහෙම type කරගෙන ඔයාලා ඒක search කරගන්න. ඊට පස්සේ යාලා මෙන්න මේ වගේ වෙබ්සයිට් එකකට ලෝඩ් වෙනවා. ඊට පස්සේ යාලා මෙතන මේ ඩවුන්ලෝඩ් කියන දන ක්ලික් කරගන්න. ඊට පස්සේ යාලා මෙතන මේ සේව් කියන දන ක්ලික් කරගන්න. ඊට පස්සේ යාට බලා ගන්න පුළුවන් Gameloop setup එක ඩවුන්ලෝඩ් වෙනවා. මං දැනටමත් මේ Gameloop emulator එක PC එකට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන ඉවරයි. මේ Gameloop emulator එක ඔයාලගේ PC එකට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගන්න හැටි කරපු වීඩියෝ එක මේ දැන් යන උඩ කාඩ් එකෙන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වීඩියෝ එක බලලා ඔයාලගේ PC එකට මේ Gameloop emulator එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන ඔයාලා ඊට පස්සේ මේ Gameloop emulator එක open කරගන්න ඕන. ඊට පස්සේ එන message එකට ඔයාලා yes කියන දන click කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Gameloop emulator එක open වෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ search bar එකේ type කරන්න ඕන TikTok කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ icon එකත් එක්ක තියෙන එක click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ install කියන දන click කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මේ icon එක click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ TikTok app එක download වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන් මේ TikTok app එක download වෙලා install වෙලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් මේ TikTok app එක open කරගන්න. ඔයාලගේ PC එකටත් මේ TikTok app එක දාගෙන TikTok බලන්න පුළුවන් වුණා නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකෙන් subscribe කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් විතරයි මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.